අද අපි කතා කරන්න යන්නේ කොහොමද ගෝවා පැලයක් පැකට් එකක හෝ බඳුනක වගා කරන්න කියලා. මුලින්ම කියන්න ඕනේ අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හොඳ වැදගත් වීඩියෝ ඉදිරියේදී දානවා. මේ තියෙන්නේ මම තෝරාගත්තු සරු ගෝවා පැලයක්. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම ක්‍රමී උවදුරක් නැහැ. හොඳට වැඩිලා තියෙනවා. පොඩි පැලයක් තමයි සාමාන්‍යයෙන් ගෝවා වල හිටවනකොට ගන්න ඕනේ. සාමාන්‍ය සයිස් එකක් තිබ්බනම් කමක් නැහැ. අපිට අවශ්‍යයි මේ ආකාරයේ පැකට් එකක් ටිකක් විශාල. මේ වගේ බෑග් එකක් නැත්නම් කිලෝ 5ක හාල් බෑග් එකක් භාවිතා කරාට කමක් නැහැ. මේ වගේ තියෙන්න ඕනේ. මේ ගාන වගේ හාල් බෑග් එකක් කමක් නැහැ කිලෝ 5ක මේ වගේ බෑග් එකක් නැත්නම්. ගෝවා පැලයක් සිටුවා ගැනීමේදී ගොඩක්ම වැදගත් දෙයක් තමයි පස සකසා ගැනීම. ප්‍රධානම දේවල් වලින් එකක් තමයි පස සකසා ගැනීම. හරියට මම පස සකසා ගන්න යොදා ගන්නවා කාබනික පොහොර. මේ තියෙන්නේ කාබනික පොහොර. වැලි සහ මතු පිට පස් සම එක අනුපාතයේ යටතේ ගන්න සමසමව ගන්න. මේ තියෙන්නේ මතු පිට පස්. මේ තියෙන්නේ වැලි. සීමිත ඉඩකඩ වලින් සීමිත සම්පත් වලින් කොහොමද ගෝවා පැලයක් සාර්ථකව හිටව ගන්න කියලා තමයි අද මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. මුලින්ම වැලි කොටස් එකක් කාබනික පොහොර වලට දාලා හොඳින් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මතු පිට පස් කොටස් එකක් සමසමව දාගන්න. වැලි පොඩ්ඩක් අඩු වුණාට කමක් නැහැ. හොඳින් කලවම් කරගන්න ඕනේ. පස සකසා ගැනීම තමයි අනිවාර්යයෙන්ම වැදගත් ගෝවා වලදී. ජලය බැස යන ආකාරයට මෙය සකසා ගැනීම අනිවාර්යයෙන්ම වැදගත්. වතුර වැඩි වෙනවා කියලා කියන්නේ පැලේ මැරෙන්න තියෙන සම්භාවිතාවය වැඩි වෙනවා. මොකද මුල් හැම කුණු වෙනවා. මේ තියෙන්නේ ඒ කලවම් කරගත්තු ඒ පස්සාන්ද්‍රණය. පුනම කලවම් කරගෙන තියෙන්නේ. අපි මේ හිටව ගන්නා ගෝවා පැලය හිරු එළිය වැටෙන තැනක තියන්නේ. හිරු එළිය අනිවාර්යයෙන්ම වැදගත්. මේ වගාව කාබනිකව කරනවා නම් සති 4කට වරක්වත් අනිවාර්යෙන් කාබනික පොහොර සෙන්ටිමීටරයක්වත් දාන්න ඕනේ ඒ පැකට් එකට. මොකද කාබනිකව කරනවා නම් කාබනික පොහොර අනිවාර්යෙන්ම දාන්න ඕනේ. රසායනිකව ලොකුවට මහ පරිමාණයෙන් කරනවා නම් රසායනික පොහොර අනිවාර්යෙන්ම දාන්න ඕනේ. මම පැකට් එකට අර පස්සාන්ද්‍රණය පුරව ගන්නවා. ඒ වගේම කියන්න ඕනේ ගෝවා වගාව මහා පරිමාණයෙන් කරනවා නම් මම ඉදිරියේදී වීඩියෝ එකක් ගෙනවා. ලොකු වීඩියෝ එකක්. මහා පරිමාණයෙන් කරන කට්ටියට ගොඩක් වැදගත්. මොකද මහා පරිමාණයෙන් කරනවා නම් බීජ හරිම බීජ වර්ග තෝරා ගැනීම, පොහොර භාවිතය හැම දෙයක්ම බලන්න ඕනේ. ඒ අතින් සාර්ථක වෙන්න පුළුවන් ක්‍රමයක් මම ඉස්සරහට ගෙනවා. ඒ වගේම කලින් ගෙනාවා මම බොන්ජි වගාව ගැන. ඒකත් ගොඩක් සාර්ථක වීඩියෝ එකක්. හොඳ ප්‍රතිචාර හම්බෙලා තිබ්බ එකට. ඒ වගේම ලොකු වීඩියෝ එකක් ගෙනවා ගෝවා වලින් ගෝවා වගාව ගැන. ඒකත් බලන්න ලෑස්ති වෙලා ඉන්න කට්ටියම. ගෝවා වගාව අති සාර්ථකව කරන ක්‍රමයක්. බිම බඳුන් වල නෙවෙයි. බිම හොඳ අස්වැන්නක් කරන් ලක්ෂ ගාණක් උපයන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි කියලා දෙන්නේ. හොඳ අස්වැන්නක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම මගේ ගෝවා පැලේ මම හිටව ගන්නවා. ඒ වගේම කියන්න ඕනේ මෙම භෝගයට කෘමි හානිය ගොඩක් වැඩි. ඒ නිසා කුමක් හෝ ද්‍රාවණයක් කෘමි හානියට යොදා ගන්න ඕනේ අනිවාර්යෙන්ම යොදා ගන්න ඕනේ. මම කෘමි හානියට ගෙදරදීම සකසාගත හැකි ද්‍රාවණයක් අදලා ඒ වීඩියෝ එකක් මම දාලා තියෙනවා මගේ channel එකේ. මම description එකේ ඒකේ link එක දාලා තියන්නම්. ඒකත් බලන්න. ඔය කට්ටියට ගොඩක් වැදගත් වෙයි. ගෙදරදීම හදා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මම හිටව ගත්ත මේ පැලේ අන්තිම කොලේ තියෙන තැනට යනකම් කඳ යට කරගන්න. ජල සම්පාදනයේදී දවසකට එක් පාරක් දාන්න. උදේ හරි හවස හරි එක පාරක් දාන්න. වැඩි වතුර දාන්න එපා. එහෙනම් අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. හොඳ වැදගත් වීඩියෝ දානවා. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් කමෙන්ට් කරන්න. මම ඒකට reply comment එකක් දානවා. සුබ දවසක්.